අපි අද ලුණු කොළ සම්බෝලයක් හදමු. හැමදාම එකම විදිහට ලුණු කොළ තෙල් දාලා උයලා නැතුව පොඩි වෙනසකටත් එක්ක අපේ ගෙදර හදන හැටි මම ඔයාලට පෙන්නන්නම්. මම ලුණු කොළ ටික සුද්ධ කරලා සෝදගෙන තියෙන්නේ. මන් ළඟ තියෙන green onion leaves. මේකට scallion කියලා කියනවා. මේ වගේ කොළ ටිකක් ලොකුයි, සැරෙනුත් අඩුයි. ඔයාලට හීනි ලුණු කොළ තියෙනවා නම් ඒකේ ලුණු ගෙඩිත් එක්කම ගන්න. ඒක තමයි වඩාත් හොඳ. මම මේ එකක් තියාගත්ත ඔයාලට පෙන්නන්න. green onion leaves මේ වගේ ලොකු ගස් තියෙන්නේ. මේකේ ලුණු ගෙඩි නැහැ. මෙතන මුල විතරයි තියෙන්නේ. මම මැදින් කපලා කොළ ටික විතරයි අරන් තියෙන්නේ. අපි ගන්න පොඩි ලුණු ගස් වල ලුණු ගෙඩිත් එක්කමනේ තියෙන්නේ. අපි දැන් මේ ටික කපා ගමු. හොඳින් වතුර බේරෙන්න ඕනේ. තෙත පිටින් කපන්නේ නැහැ. ඒ වගේම හොඳින් කැපෙන පිහියක් ගන්න ඕනේ. නැත්තම් ලුණු කොළ ටික තැළුනොත් මේකේ රස වෙනස් වෙනවා. අපි කොළ ටික පොඩි වෙන්න නැති වෙන්න මේ විදිහට හීනියට මේක කපා ගමු. මම දැන් කපාගත්තු ලුණු කොළ ටික මේ වගේ බෝල් එකකට දාගන්නවා. අපේ ලුණු කොළ සම්බෝලෙට අවශ්‍ය දේවල් මෙතන තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ දැක්කා අපි ලුණු කොළ ටික හීනියට කපා ගත්තා. මෙතන මම අරන් තියෙනවා අමු මිරිස්, තක්කාලි, රතු ලුණු, ලුණු ගස්වල තියෙන ලුණු එකතු කරගත්තත් වෙනම රතු ලුණු ටිකක් එකතු කරන්න, පොඩි දෙහි කෑල්ලක්. ඊට අමතර අපිට පොල් ටිකක් අවශ්‍ය වෙනවා. ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, ඒ වගේම උම්බල කඩ ටිකක්. දැන් මම ලුණු කොළ ටිකට මේ දේවල් එකතු කරගන්නවා. රතු ලුණු, අමු මිරිස් ටිකත් එකතු කරගන්නවා. තක්කාලි, පොල් ටිකක් දාගෙන උම්බල කඩ. හරි රසයි මේකට උම්බල කඩ ටිකකුත් එකතු කරාම. ගම්මිරිස් කුඩු මම ගොඩක් දාන්නේ නැහැ. තේ හැඳි භාගයක් වගේ දාගන්නවා. මෙතන ලුණු කොළ ග්‍රෑම් 300කටත් වැඩි තිබුණා. ලුණු කුඩු තේ හැඳි භාගයක් වගේ රස අනුව බලලා එකතු කරගන්න. දැන් අපි දෙහි ටිකක් දාගමු. දෙහි මදි වගේ මම තව ටිකක් දානවා. දැන් ලුණු කොළ ටික පොඩි වෙන්නේ නැති වෙන්න අපි එකතු කරපු දේවල් එකට මිශ්‍ර වෙන්න විතරක් කලවම් කරගන්න. ලුණු කොළ පොඩි වුණොත් මේකේ රස වෙනස් වෙනවා. කරෝල හොද්දක් වගේ හදපු දවසකට මේ ලුණු කොළ සම්බෝලේ හදලා බලන්නකො, හරිම රසයි. මම නම් අද ඉස්සකරි එකක් එක පරිප්පු තෙම්පරාදු කරලා තියෙන්නේ. ඒකටත් හොඳයි ලුණු කොළ සම්බෝලේ. මේ තියෙන්නේ අපි හදාගත්තු රසවත් ලුණු කොළ සම්බෝලේ. එහෙනම් මේ වගේ තවත් දෙයකින් නැවතත් හමු වෙමු.